Hari putih. Namo Buddhaya, selamat datang yang kewa, Aibowan. Putih yaw, ikutu ya nama. Ada api te, maka harun pa, dawasak, minum intame, adawasa yudhagat te putih. Aileni naitane, api wakiki himekin kati utukaran ne. Kenisa oyalata mage herichcha dawasa wenuwen api eka awarnayen karala denna oni. Eka nisa thamai ada me welawa yoda gatte ada oyalata maaru dawase school ekak nethi. Nisa gedara inna dawase. Eda apita mage heruna dawase vishaya mokadda puthe thibune? Natakada oyalata. Parisaraya sir. Parisaraya thibune mata matakai. Mama baluwa oyalatath eka matakada kiyala. Parisaraya vishaya thibune puthe. Hari. Hari parisaraya mang dua potak langit tiangan nih dia nih kan, potai potak anak orang itu, nih, ini kerja kar kama keran moni, itu ting, utara mang minadi, dahaya dina minum ini beri keran, kita kalau orang kanan dia, apio main kanan dia tiennya samaning apie enggak samaning. Tiga usaha karna dia, kayaknya apio balan napi, ya itu yang adalah lasan aja kalau balan karna dia tiernya ada apa namanya, tiernya apa deh? Tiernya masuk, hari, kita ini berapa? Tiernya masuk, kai, itu nanti gihil lah, me, cuta muna balala enggak balala enggak balala me. Iya potu, ini pasti poni. Sir. Oh. Memang dan ini nih mana ada kare? Ah, tamu pada nggak terlihat video. Mang Gian nih, wala muda balala kanari kau udah cuta dua lagi hilang balala. Balapuang wala penebi wala lagi api di wala kada tidur not kondi. Endum, ini kepota sekas kara kando ini. Dan mang kini ada kara kando. Panawa kara kena kepota klasen kondi. Iya lah. Itu pasti niya kantor mereka, niya kantor mereka kerjaan ya, niya kapan niya kak kerjaan ya, niya butuh kapan ya kerjaan ya, langit iya nama nama balan niya butuh dikat terbilang terbiara, dikat balal lah, potak, endumat, dengan angin endumat tapi di dalam kereta iya nama lah, ikat cuta, ada yang dari pagi dah ya dina, potak less juga lah ini balan lah, meetingnya cancel kerana apa, mau meeting. Dua lagi hilang balle, enggak kok? Mic off kerla ya, mana? Cam off kerla, mic off kerla. Cam nang, onkalat kawan deh, nanti amang kita nih camnya off kerla nih, itu lagi hilang kelar nih. Camnya kau onkalat kelar ya, mana? Lagi hilang balle, enggak? Hari lama tek tata keran, ya? Wei, alu deh, kena kan niu? Sir. Oh, video ke? Api ke kalan deh kena. Ah. Kene. Eh, muka deh. Kalan deh sam. Phone deh. Udah. Kita kena he. Ah, phone deh ke battery berapa tu battery? Tika. Panas pak dia nama battery. Ah, tapi teh dekah marah mana kang ini puluang gay ini. Apa yang pakai ini dia? Dan baru ada muneh, muneh baru ada. Oh sah. Saya tu nak dengan saya dari ni. Dekah marah dan dekah marah. Sir. As asalia belu ada? Asalia. Asalia belu ada? Asal. Hari.
Sir, parisare nenda. How about you? Pati awad. Are yaalu tika evillane inne neda moonayam balagena yaalu tika evillene inda lassanta innawa are Putte, then kadapathen balapuwama oyage konde ebisila tiyenawa andume badume karana emila ne eka apita handa ganna puluwam neida etakota ape hitamu tai ekak dala hitiyana nange eka lihila wage thibunoth eka handa ganna puluwam neida konda patiya lihila thibunoth eka handa ganna puluwam neida mune apirisudu bhavayak thibbot eka balala sodala Ini kah dah agan na buluang, hari? Hari, kita aksi ini kedua kali. Itu karena apa? Balapan yang puluhan apa ya adu padu. Hari deh, mekem balapan, kanadi kim balapan apa ya adu padu, hada agan yang puluhan. Itu karena kanadi kim balala apa ya adu padu, hada agan yang kote. Apa ini ya potu evilan ane deh, apa eva kapal agan doni, konde lassana deh pira agan doni, aditte. Ne? Ilang kita sapat tulis eva diwaridi eva kita kah agan doni, ha? Andungwa pidi belakang tiyan nuni samahara velawada samahara lamayinge neda me gawume patiya likila tiyanna puluwan gawume udata yawilla tiyanna puluwan neda ehema tiyanna puluwan ita passe pirimi lamayinge shirt ekak udata yawilla school inna welawak ehema baluwoth neda ehema tattayan tiyanna puluwan ewa apita kannadeken balala karala hada ganna puluwan e wageema Mehema hadaganna hadana kota mehema balana kota yaluwange adupadu dakinna puluwan.
හරිද? සමහර අයගේ සපත්තු ගැලවිලා තියෙන්න පුළුවන්. ලේස් මේස් එහෙම අර ඉරිලා තියෙන්න පුළුවන්. නේද? සමහර ළමයි මේස් එක ජෝඩුවයි තියෙන්නේ. හැමදාම දාන්න. ඒක නිසා පාකද ගැලෙව්වොත් එහෙම ඔය ඇඟිලි ටික දිහා වෙන්නේ නැත්තම් විලුඹ දිහා වෙන්නේ නේද? මේ ඉරිලා තියෙන්න පුළුවන්. මේ වගේ තත්ත්වයන් තියෙන්න පුළුවන්. ඉතින් එහෙම වුණාට පස්සේ ඒවට අපි උසුළු විසුළු කරන්න ඕනේද පුතේ? සමහර අය එහෙම උසුළු විසුළු කරනවා බිනුක. සදෙසි අපි උසුළු විසුළු කරනවා. ඒක කරන්න හොඳ නෑ පැටියෝ. එහෙම වුණොත් මොකද වෙන්නේ? ආ තමන්ට තමන්ගේ අනුපාඩුවක් යම් කිසි දවසක ඇති වුණොත් අපිට හැමදාම මේ විදිහටම වෙයි කියලා හිතන්න බෑනේ නේද? තමන්ගේත් අනුපාඩුවක් දැක්ක දවසට යාළුවෝ උසුළු විසුළු කරන්නත් පුළුවන්. මේක අර ඉස්සර ඉඳන් මිනිස්සු ගාව තිබිච්ච ගති ලක්ෂණයක්. මේ සාම්ප්‍රදායික ගති ලක්ෂණයක්. මේකෙන් අපි අත් මිදෙන්න ඕනේ. මේ අනිත් අයට උසුළු විසුළු කරන්නේ. හරි උසුළු විසුළු කරලා අපි යාළව අසරණ කරලා අපිට කවුරු හරි කට්ටියක් එක්ක විනහ වෙනවා ආපු බලන්න කොයාගේ කොන්නේ කුණු ආ ගැල්ලමයි ආපෝ මගේ ළඟට නම් එන්න එපා ආ ඔය බලන්න ලේනි මොකද්ද අපි කියන්නේ ලේනි කියලා නේද කියන්නේ අර බිත්තරවලට නේද කුණන්ගේ මේ ඔය එන්න එපා මගේ ළඟට ආපෝ කැතේ බෑ අපි ඒ විදිහට උසුළු විසුළු කරලා එහෙම නැතුව කියන්න පුළුවන් නම් යාළුවේ ඔකට මේ බෙහෙත් තියෙනවා උකුණන්න දාන ෆාමසිකට ගියොත් ડોක්ටර් කෙනෙක් ළඟට ගියොත් බෙහෙතක් දෙනවා එයා යන්නකො එන්නේ එහෙම හොඳ පැත්තට යොමු කරන්න ඕනි ඒක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ ඔයාලගේ හරිද සදෙසි එහෙනම් අපි ඉගෙන ගන්න දෙයක් තමයි අනුන්ගේ අඩුපාඩු දැකලා අපි මෙහෙම මේ උසුළු විසුළු කරන්න යන්නේ නැහැ කියන්නේ ඉතින් මෙන්න මේ වගේ හොඳ දේවල් ඉගෙන ගන්න මේ පාඩමකින් අපිට කියලා දෙනවා. මොකක්ද අපේ පාඩම? අපි හතර වසරේ පළවෙනි පාඩම මොකක්ද අපේ පාඩම එහෙනම් මේ? මේ පළවෙනි පාඩම තමයි අපේ යහපැවැත්ම. පැවැත්ම. ඔව් වැඩියෝ. මම ඕනම් කියන්නම් මෙහෙම වාක්‍යවල ලියාගමුකෝ සර් ඔබ ලියන්නම් එපා එපා අපේ යහපැවැත්ම මාතෘකාවත් එක්ක අපි ඉස්සරහට යන්කෝ අපිට තව කරන්න වැඩ ටිකක් තියෙනවා එතනදී අපි ලියමු හරි ලස්සන සින්දුවක් තියෙනවා මම ඔයාලට පෙන්නන්නම් ඉස්සෙල්ලා හා එක බලාගෙන අපි කට්ටියත් එක්ක කියන්න බලමු ඒක රහස් කියන්නේ පේනවද පුතේ පේනවද පේනවද හයි පේනවද හරි හරි මෙන්න මෙතන ලස්සන සින්දුවක් තියෙනවා කුංචි කවියක් පිරිසිදුයි පිළිවෙලයි හැමෝම අපි ලස්සනයි පිරිසිදුයි පන්තියේ ලස්සන අපි පාසලෙන්ම හොඳ අපි
රටට සුවඳ මල්ලපි මල්ලපි හරි අතේ තේ කියමු බලන්න අපි එක්කෙනෙකුට කියමු නේද අපි ගේමු ආදිත්‍යට මේක ලස්සනට කියන්න කියලා බලාගෙන නමං ගොඩක් ලොකු කළා පේන්න හරි කියන ආදිත්‍ය පිලලයි පිලිවයි හැමෝම අපි ලස්සන පිරිසිදු පන්තිය පන්තිය ලස්සන අපි පාසලෙන්න හොඳ අපි රටට සුව මල් අපි මල් අපි මිතුනි අපි කියමු Hari. Pilih doi, pilih belai, semua api lasi. Selena ada api, mal api. Awak tegi ada kian apa? Sore ketarah belawagi. Kavish, Nadun, Kavish, Nadun. Pilih sedui, pilih belai, semua pelaksanaan. Pilih sedui, pantai lama, laksana api, pas, kolen ma, honda api, rata su. Suanda mal api. Saya binuk kiana. Ah, binuk kiana kemana nih nak? Pilih belai, pilih sidui. Kamu mak api lasanai, pilih sidui. Pandia lasana api, pasalin mahonda api. Tatas suanda mal api. Right, lasanai. Apa kamu bingung kan? Excuse me sir. Ani sir, apda me light nya tu tiba dan sama me class ke dah me. Mau ke mana ada kerana sir? Apa pariser apa nama kerana ni? Dan sama ya me padan kat tilat. Ini sindu waktu ini, kalau daru teh katakan, mungkin dia sambandu ini kok? Ah, hari sir, thank you. Aduh, ini daru apa nama? Chanuga. Ah. Mang katakan kerana hiti, melihat teh kepada binuka dia. Binuka? Mama ke uasa? Apa? Hulunya pada hari kamarnya aku ini kerana gawat dia. Mang kiana? How the? Asalia? Ah, asalia kiana tu mana? Pilih sedui, pilih velai. Api hemo malasenai. Pilih sedui, pantie lasen api. Pasalema honda api. Ratasu anda mal api. Mutuli tak apa kian kian nak pilih sidui, hemoma api lasenai, pilih sidui, panti lasena api, pasir mohonda api, rata resuanda mal api. Baik, Amandi. Pilih sudu, pilih belai. Hemom api lah. Pilih sudu, panti elak. Asinnya, tete yang demal api. Baik, lasanai.
රිද්මි මලින්සා පිරිසිදුයි පිරිසිදුයි පිළිවෙලයි පිළිවෙලයි හැමෝම අපි ලස්සනයි පිරිසිදුයි පන්තිය පන්තිය ලස්සන අපි පාසලෙන්ම හොඳ අපි රටට සුවඳ මල් අපි මල් අපි හරි ලස්සනයි පැටි ඔව් ගෝසිත ගිම්පාන පිරිවරයි හැමෝම අපේ ලස්සනයි පිරිසිදුයි පන්තියෙම පන්තිය ලස්සන අපි පාසලෙම හොඳ අපි රටට සුවඳ අපි මල් අපි හරි ගෝසිත පැටියෝ අපි ගියමු ඉසුරි පිරිසිදුයි පිළිවෙලයි අපි හැමෝම ලස්සනයි පිරිසිදුයි පන්තිය ලස්සනයි අපි පාසලෙන්ම අපි රටට සුවඳ මල් අපි මල් අපි හදිසි කිව්වද පිරිසිදුයි පෙළ පිළිවෙලයි හැමෝම අපි ලස්සනයි පිරිසිදුයි පන්තියෙම ලස්සන අපි පාසලෙන්ම හොඳ අපි රටට සුවඳ මල් අපි මල් අපි හරි තව කෙනෙක් තවට එන්න අපි ආදිත්‍ය කිව්වා සවින්දයා පිරිසිදුයි පිළිවෙලයි හැමෝම අපි ලස්සනයි පිරිසිදුයි පන්තිය ලස්සන අපි පාසලෙන්ම හොඳ අපි රටට සුවඳ මල් අපි මල් අපි අනුදි පිරිසිදුයි පිළිවෙලයි හැමෝම අපි ලස්සනයි පිරිසිදු පන්තිය ලස්සන අපි පාසලෙන්ම හොඳ අපි රටට සුවඳ මල් අපි ඊළඟට යසින්දු පිරිසිදුයි පිළිවෙලයි හැමෝම අපි ලස්සනයි පිරිසිදු පන්තිය ලස්සන අපි පාසලෙන්ම හොඳ අපි රටට සුවඳ මල් අපි මල් අපි හරි ලස්සනයි චනුද කියමුද පිරිසිදුයි පිළිවෙලයි හැමෝම ලස්සන අපි හැමෝම අපි ලස්සනයි පිරිසිදුයි පන්තිය ලස්සන අපි පාසලෙන්ම හොඳ අපි රටට සුවඳ මල් අපි රයිට් එතකොට තව කිව්වේ නැත්තේ කවුද නිතුනි කිව්වේ නෑ නේද කිව්වා නේ අවුතා කිව්වේ නැත්තේ හරි අපි කට්ටියත් එක්කම දැන් එක සැරේ කියමු බලන්න හරි යන බලන්න පිරිසිදුයි එතකොට මේකෙන් කියන්නේ පුතේ
පිළිවෙලකට වැඩ කිරීමෙන් ලැබෙන ප්‍රයෝජන. ආ පිළිවෙලකට වැඩ කිරීමෙන් ලැබෙන ප්‍රයෝජන. හරි. දැන් අපි මාතෘකාවන මේකට උත්තරයක් ලියන්න හදන්නේ. ලියාගන්න මාතෘකාවන. ලියාගන්න මෙන්න මේ ප්‍රශ්නෙට උත්තරයක් හොයන්න. Sir,
හොඳින් ඉගෙන ගැනීමට හැකියාව. ඔව්. මම හරියට ලිව්වා. නායකත්වයට පත්වීම. ඔව්. රෝගී වීම. ලෙඩ අඩු වීම. හරි, නිරෝගී වීම එකට ලිව්වා බැටියෝ. අය. මම අංක හත මෙතනින් ලියන්නම්. නායකත්වය ලැබීම. මම හතක් ලියුවා. තාල ලියා ගන්න ඔයාලා ලියන්න තියෙනවා මේකට එකතු කරලා ලියන්න. මං ඔවකෙන් කොඩම ලියලා තියන්නේ ලියපු නැති ඒවා ඔකේ ලියා ගන්නම්. ඔව් තෝරලා ලියන්න ගැටලුවන්නේ. පොඩි වෙලාවක් කරන් හදා ගන්න නෝට් එක. සර් ආ බෝඩ් එකේ දාලා තියෙනවා කියලා. හරි මොකද වැඩිය? බෝඩ් එකේ දාලා තියෙන එකක් ලියන්න ඕනේ. ආ ලියලා නැති එකට මම දුන්නේවත් එකතු කරගලා ලියා ගන්න. නම් පන්තියේ තියෙන රැටද? ඔව් බැඩියෝ. වෙනද වෙලාවට. මම ඔයාලට PDF එක නිබන්ධනයක් මේකට දෙනවා පුතේ. මුද්‍රිත නිබන්ධනය දෙනවා ඔයාලට print කරගන්නත් එක මුද්‍රණය මම එවනවා මේ PDF එක. ඒක මේ ලබන මාසේ, يعني ජනවාරි මාසේ වෙනකොට කරගෙන යන්න පුළුවන් විදිහට එනවා මේ දවස්වල. ඒ ටික හදනවා. හදාගෙන යමින් තියෙන්නේ. එතකොට ඔයාලට පොතේ ලියන්න දෙයක් නැහැ. ඒකේ මම ලියන්න පුළුවන්. ඒ අඩුපාඩු මම හදලා දෙන්නම් පුතේ. ඔයාලා අර මේ සිරිමත් මගේ සකි යහපත් ළමයෙක් කියලා කවි පන්තියක් තියෙන්නේ. එක ටිකක් පාඩම් කරගන්න කවියක් ගානේ. උදයම පුපුදී මුහුණට තියදී කුල දෙවි නමදී කේතර අමදී. ලස්සන කවි ටිකක් තියෙනවනේ. පාඩම් කරනට පත පොතගෙන සිත සිත වෙන දෙයකට නොහරි කිසිවිට
වේලාව නොවරද කැමට ආසඳ ඔහුට වඩා අසොඳ මහතෙක් කවරෙද පාසල් යන්නේ දෙව්ලොව මෙන්නේ දැක දරුවන්නේ මුහුණ පිපෙන්නේ කුමරගී ඒක තමයි තියෙන්නේ සිරිමත් කවි පන්තිය මේක පොඩ්ඩක් අටපාඩම් කරගන්න මේ කවි ටික අපිට වටිනවා අපිට ඉස්සරහට ඕනි ඒක නිසා මේ හරි මේක ලියලා ඉවරද පැඩියෝ හරි එහෙනම් අද කවුද සින්දුවක් කියන්නේ සරි සුරි කියන්නම් හරි සුරි ඔන්න සුරිගේ සින්දුව අපි ලස්සන දාමු නද අනිත්‍ය මයික් ඔෆ් කරගන්න ආකාශේ නිල් තරුකත පියාඹලා මහ පොළවට සේපා කමල් ගහ උද දිලිසෙනවා කදිම රුවත මාල පොත පොදි නංගිත දෙන්න පුළුවනි මත නූල් පෙත අතත අර හිංගියා ගහ ගහවත සර සර එක රෑනක ඉගිලුනා නිල් තරුකත කරා නේ ආය සමා වෙලා එන්න බිමට තායි ලස්සන අසේලියා සේ මම කියන්න හරි අසේලියා කිව්වට පස්සේ මෙයාට කියන්න උස්කසර නංගිනු එපා පයලිස වැටේ පුතේ ගැඹුරු නැතන ජලයට බැස කෙලි සෙල්ලන්න එපාදු ඒක සැබැයි සැබැයි සැබ දඩාවතේ යන බල්ලන් හපයි පුතේ පරිස්ස හරේ යන ගවරංචුව මගහැර පන්දුවේ ඒක සැබැයි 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 සත එළියට දාගෙන වාහනවල ගමන් පොත්පත් තර කියව කියව මහ පාරේ නොයන් පුත් ඒක සැබැයි සැබැයි සැබ මහ පාරේ හලෝ කියන එක නරකයි දුවේ පුත් දන්නෙම නෑ හලෝ කියයි එහා ලවින්න බට පුත් දුවේ පුතේ මේ අහන්න මගේ පසට සවම් දෙ රකවරනේ පරිස්සමට මේ ඔව දැන සිතට ගන්න ඒක සැබැයි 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 තේ මම කියන්න තුලි කියන්නද සදෙසි සේ මිනුක කියන්නම් ආසදසි වුණාට පස්සේ මිනුක උන්ජි අපට සිරිසපදේ ශ්‍රී ලංකා දීපේ හාන්දරම එහෙන් මෙහෙන් ඇසේ කුරුළු ගීත ඔලු නෙළු බිපි වැනිපි ගානේ ඇලදොල ගන් ඉවුරු දිගේ වනමල් පෙති පාවේ සුදු වෙල්ලේ කවඩි උඩින් රළ පෙරලේ මූට උසට උසේ කඳුද පෙනේ වලා කුළුද ගෑවේ පිපෙන සමන් පෙට්ට පොකුරු නැලවේ හඳ පානේ ඉර එළියට හඳ එළියට වෙලේ ගොයම් නෑවේ වනන්තරේ ගස් බිල්වල මේ පැණි බිඳු බේරේ හරි සුවඳයි පැසේ ඉදේ පළතුරු හැම වාරේ පුංචි අපට සිරි සැපදේ ශ්‍රී ලංකා දීපේ අපි උදේ පාන්දර නැගිටලා රාත්‍රියට නිින්ද යනකම් අපි වැඩපිළිවෙලක් අපි කාම තියෙනවානේ. අපි නිකන් සාමාන්‍ය ටයිම් ටේබල් එකකට වැඩ කරනවා. උදේ ටයිම් ටේබල් කොහෙද තියෙන්නේ දකින්න පුළුවන් ටයිම් ටේබල් ළම වැඩ කරන තැන්? ඉස්කෝලේ. ආ පාසලේ. සාම ඇයි අපේ අයිලර්නින් එකේ තියෙන්නේ දයින්න? ඊළඟට බස් බස් යන්නේ දෛනික කාලසටහන දුම්රිය බස් ගුවන් යාන නේද කාලසටහනකට යන්නේ ඉතින් කාලසටහනකට වැඩ කරනකොට හරි පහසුයි මම මේ දැන් දෙන්න හදන්නේ ඔයා
ගේ කාලස තහන ඔයා ලියන්න ඕනි පොතේ. ඒ කියන්නේ ක්‍රියාව. ඔයා කරන වැඩි මේ පැත්තෙන් වේලාවද? සර් පොතේද? ඔව් මෙඩිය. දැන් ඉස්සෙල්ලා අපි හිතමුකෝ පෙරවරු උදේ හරිද උදේ ඔයා නැගිටින්නේ 5:30 ට කියලා. 5:30 ට. උදේ වේලා සෝරි. දෙක මාරු වෙනවා. ලියන්න. ඕලියන්න මෙහා ගිහින් ඉස්සෙල්ලා. උදේ 5:30 ට ඔයා නැගිටිනවා. අවදි වීම. ඊට පස්සේ උදේ කෑම ගන්න කීයටද පාසල් යන කීයටද අපි පාසල් යන දවසක් කියලා හිතාගෙන කාලසටහනක් හදමු හරිද ආ හරි වෙලාවල් ටික දාලා දැන් ඉන්දර යනකම් කාලසටහනක් හදාගෙන යන්න අම්මගෙන චුට්ටක් උදව් අරගෙන දෙමව්පිය ළඟ ඉන්නවනේ චුට්ටක් පැඩියට උදව් කරන්න චුටි පැඩියට හරි වෙලාව දාලා මේ පැත්තට කරන වැඩේ දාන්න අවදි වෙනවා ඊට පස්සේ මුණ සෝදගෙන කෑම කාලා පාසලට යනවා මේ වෙලාවට ඊට පස්සේ පාසල් ඇරලා නිවසට ආවට පස්සේ මේ වෙලාවට තමයි දවල්ට කන්නේ අවස වෙට් කාලේ මේව කරන්නේ ආ මේ වෙලාවට සෙල්ලම් කරන්නේ මේ වෙලාවට තමයි පාඩම් වැඩ කරන්නේ මේ වෙලාවට තමයි නිින්ද යන්නේ ඉදාගන්න එක දක්වා ලියන්නක බලන්න ඒකට මම දෙන්නම් විනාඩි 10ක් විතර හැමෝම කරන්න පරිසරයේ විශේෂය කියන්නේ ක්‍රියාකාරකම්ම තමයි පුතේ මොන මොන හරි දේක් කර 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 තමයි ලියන්න තියෙන්නේ ආ සිංහල වගේ එක තැන ඉන්න විශේෂයක් නෙමෙයි
ලියලා ඉවරද? ලියලා ඉවරයි මට කියන්න. Hari sir. Liyala iwarai sir. Hari. Poddak innaka sir. Poddak liyanna one da sir. Aa ha. Adda. Awunne. Adda liyanna sir. Adda liyanna one dan liyanna one. Sir poddak innako. Aa. Adda liyanne. පහක් නෙමෙයි වැඩි ඔයා උදේ නැගිටපු වෙලේ ඉඳලා රෑ නිින්දට යනකම් ටයිම් ටේබල් එක ලියන්න කියලා නේ කිව්වේ. පහක් කියලා හරියන්නේ නැහැ. පිළිවෙලට ලියන්න ඔයා කරන වැඩ ටික. සාමාන්‍යයෙන් පාසල් යන දවසක් කියලා හිතන්න. ඉවරයි සර්. පිළිලේ ඉවරයි කියුවානේ බිනුකගෙන් බිනුක ඔයා කියන්න සාමාන්‍ය ඔයාගේ ටයිම් ටේබල් එක අවදි වීම පෙරවරු 5ට පාසල් යන පෙරවරු 7ට කෑම පෙරවරු 9ට පාසල් ආරීම පෙරවරු පස්වරු 11ට සෙල්ලම් කිරීම පස්වරු 4:00ට පාඩම් කිරීම පස්වරු 6ට නිදා ගැනීම පස්වරු 9:00ට right පාසල් ඇරීම නෙමෙයි පුතේ පාසල් අවසන් කිරීම කියන්නේ නැත්නම් අවසන් වීම අවසන් කිරීම අන්න එහෙම කියන්නේ හරි තව කවුද ලිව්වේ
Are Ritmi. Selam kiri mata pasuru dekai wisata pasal gedara weda kiri ma pasuru tunai tihate amma mata weda walate udawi ma pasuru tihate mal kada budun nadi ma pasuru hatarai hataris pahate sawase pantiate sudanam wima pasuru hayai tihate Ratri kema ganimata pasuru da atai dahayata demapiyanta wenda nindata yama pasuru atai tihata right taw kene mama kiyanna da kiyanna okay Nitulah, Andrian.
මූණ සෝදා පිරිසිදු වීම පෙරවරු හයට උදේ ආහාර ගැනීම පෙරවරු හයට පාසලට පිටවීම පෙරවරු හතට පාසල් කටේ ආරම්භ වීම පෙරවරු හතයි තිහට පාසල් දෙකට පිරිසිදු වී දවල් ආහාර ගැනීම පස්වර දෙකයි තිහට හරි පාසල් වැඩ කටයුතු කිරීම පස්වර තුනයි තිහට සෙල්ලම් දිරිය සඳහා සහභාගී වීම ආහාර ගැනීම පස්වර අටට පාටි නින්දට යාම පස්වර නවයට හරි ඔන්න ඉන්න තව කෙනෙක්ගෙන් මං අහනවා මං කෙනෙක් කෙනා කියන්නවා අමන්දි අමන්දි කිව්වනේ කතා කරපු නැති කෙනෙක් විනුක කිව්වා යසින්දු ආවද වීම පෙරවරු 6ට මූණ තේදීම පෙරවරු 6ට පාසල් යාම පෙරවරු 7ට නිවස පාසල් අවසන් වී නිවසට පැමිණීම පස්වරු 1ට සෙල්ලම් කිරීම පස්වරු 2:30ට පාඩම් කිරීම පස්වරු 4ට බුදුන් වැඩීම පස්වරු 6ට පන්ති සඳහා සහභාගී වීම පස්වරු 6:30ට රාත්‍රියට ආහාර ගැනීම පස්වරු 8:15ට 8:15 නින්දට යෑම පස්වරු 9ට හරි හරි මේ අහන්නකෝ දැන් ඇති වෙලාවත් ගිහිල්ලා තියෙන්නේ පුතේ අපිට පොදු කාලසටහනක් අපි හදා ගන්නවා ඉස්සරහට වැඩ කරන්න පොදු කාලසටහනක් හදනවා ඒ කාලසටහනට ඊට පස්සේ හැමෝටම එකඟ වෙන්න පුළුවන් විදිහට කාලසටහනක් අපි හදා ගන්නවා මේ වෙලාවට ඉන්න ඔය ඔක්කොනම් මං ඉඩ හදලා දෙන්න මේ හදන්නේ පුතේ සර්ගේ පන්ති සිකුරාදා තියෙන පන්තිය සිකුරාදා පැවැත්වෙන්නේ නැහැ දෙසැම්බර් 31 වෙනිදා ඒ වෙනුවට පැඩියෝ ඔයාලගේ පන්තිය මම හෙට උදේ තමයි දාලා තියෙන්නේ හෙට උදේ මං කියන්නම් වෙලාව ඔයාලට ලින්ක් එක එයි උදේ ඔයාලට තියෙන්නේ හෙට උදේ 8ට හරි උදේ හෙට උදේ 4 වසර තියෙන්නේ 8ට 8 ඉඳලා 9:30 වෙනකම් පන්තිය තියෙනවා එතකොට ඔයාලට සිකුරාදා දවසේ තියෙන්නේ පරිසරය හරිද බ්‍රහස්පතින්ද කාලසටහන ඒ විදිහටම තියෙනවා අපි ඒකට දැන් එක ළඟපු පරිසරය දැන් හෙටත් පරිසරයනේ ඉතින් අපි බ්‍රහස්පතින්ද පරිසරයේ ඉගෙන ගමු හෙට මව්බස ඉගෙන ගමු හරිද පැහැදිලිද තෝසර් ඔව් පැහැදිලි සිකුරාදා ක්ලාස් එකට ඔයා එන්න ඇවිල්ලා සිකුරාදා සිකුරාදා ක්ලාස් එක වෙනකොට හෙට උදේ තියෙන ක්ලාස් එක. ඔතන සිකුරාදා ක්ලාස් එකේ නිමාඩුයි. ඒක නිසා හෙට උදේ ක්ලාස් එක 8ට තියෙනවා. 8 ඉඳන් 9 හමාර වෙනකම් මව්බස තමයි කතා කරන්නේ. සිකුරාදා සාමාන්‍යයෙන් අපි ටයිම් ටේබල් දීපේ පරිසරය දවසක්. නමුත් ඒක බ්‍රහස්පති දවසේ කතා කරනවා. ඒතර බත් හෙට බදාදාත් තම වෙලා බ්‍රහස්පතින්ද උදේ බ්‍රහස්පතින්ද හවස අපේ සුපුරුදු වේලාව 6:30 8:30 අපි කතා කරමු. හරි? එහෙමයි යන්නේ කාලසටහන. එදාට මේ කාලසටහනක් අපි හදනවා අලුතෙන්.
අපි හැමෝටම පොදුවේ වැඩ කරන්න පුළුවන් හොඳ කාලසටහනක් හදාගෙන කාලසටහනට දුවනවා. සාමාන්‍යයෙන් මාසයක් ඔය කාලසටහනට අපි වැඩ කළොත් ඒක පුරුද්දක් බවට පත් වෙනවා. ඊට පස්සේ ඉබේම අර කම්මැලි ගතියට අයින් වෙලා උදේ පාන්දර අපි අවදි වෙනවා හරියට. සාමාන්‍යයෙන් අපි 5ට වගේ උදේ අවදි වුණොත් නේද? අවදි වෙලා මේ වැඩ ටික කරගෙන යනවා. ඉතින් දෙමව්පියෝත් මං හිතනවා සහයෝගයක් දෙයි දරුවෝ අවදි කරලා පොඩි වැඩ ටිකක් අපි කරගෙන යන්න ඉස්සරහට පාඩම් කරන්න. සාමාන්‍යයෙන් එතකොට ඉස්සරහට යන්න පුළුවන් අපිට වැඩ ගොඩක් කරගන්න පුළුවන්. ඔය ටික තමයි මම මතක් කළේ කාලසටහන හදාගන්න. මුද්‍රිත නිබන්ධන ටික මම අනිවාර්යයෙන්ම ජනවාරි වෙනකොට වැඩ කරගෙන යන්න ලැබෙනවා ඔයාලට. දැන් බොහෝ දුරට ඉවරයි. ඒක PDF එකේ වන්න තියෙන අයිලර්නින් ආයතනය හරහා ඔයාලට ඒක ලැබෙනවා. ඒක කරගෙන යන්න පුළුවන්. හරි. එහෙනම් අද දවසේ අපි කතා කළේ මේ පිළිවෙලකට වැඩක් කරලා නේද? ඇඳුම පිළිවෙලට තියාගෙන අපි කණ්ණාඩියෙන් බැලුවා. ගෲප් වලට විස්තරේ දාවි ඒක වැඩි කරගන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ මුදල් මේ අවශ්‍යතාවයන් පැහැදිලි කරලා මට කතා කරන්න එපා එතන මේ කිනු නම්බර් දීලා එතන කතා කරන්න කතා කරලා කියන්න මොන දෙයක් තිබ්බත් කතා කරන්න ඒක නිබන්ධනය ඔබට ලැබෙනවා මේ මුද්‍රිත නිබන්ධනය ඒක කරනවා එහෙනම් අපි හෙට උදේ හම්බෙනවා 8ට හම්බෙලා මම ඔබස කතා කරනවා හරි හැමෝම හතර වසරේ මව බස මේ පෙළපත ළඟට අරගෙන එන තාම මේ හතර වසරේ තුන වසරේ පුතේ අරගෙන දැනට තියෙන තුන වසරේ පුතේ ඔයාලා ළඟ තුන වසරේ පුතේ අරගෙන එන්න අරගෙන ඇවිල්ලා හතර වසරේ පුතේ තාම ඔයාලා හම්බලා නැහැ හරි තියනවා නම් ඉක්මනට ඔයා ගන්න අයියා ලක්කලගෙන් දැන් මේ සැරේ විභාගේ ඉරා ඉන්නවා නම් ලියා ගන්න මම අර ගෲප් වලට දැම්මා මම බලාපොරොත්තු වෙනවා පාඩම කරගෙන යන්න හරි පාඩම් ටිකක් කරන්න ඒ විදිහට තමයි වැඩ පිළිවෙල යන්නේ. හරි එහෙනම් සර් අද කතා කළේ පිළිවෙලකට වැඩක් කරන විදිය. පිළිවෙලකට වැඩක් කළාට පස්සේ මිනිස්සු අපිට හරි කැමතියි. අපි ජනප්‍රිය වෙනවා, නායකත්වය ලැබෙනවා. නේද? කාලය ඉදිරි වෙනවා. ඒ වගේ අපිට පහසුවෙන් ලැබෙනවා. ඉතින් ඒ නිසා පිළිවෙලකට පිරිසිදු වැඩක් කරන්න අපිට පුළුවන් වෙනක සැහැණ වටිනවා. එහෙනම් සර් අදට නම් දෙනවා. හෙට උදේ හම් වෙනකම් හැමෝටම ආයුබෝවන් පුතේ, තෙරුවන් සරණයි. Terima kasih.